අදත් ඔයාලා පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඩිසයිනින් ටියුටෝරියල් එකක්. අද කරන්න යන්නේ ග්ලෝවින් ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉක්මනටම වීඩියෝ එකට යමු. ඉතින් මගේ වීඩියෝ එකේ YouTube එකේ ඒ වගේම ඩිසයින් ටියුටෝරියල් බලා ගන්න පුළුවන්. subscribe කරලා එකතු වෙන්න. අද වීඩියෝ එකට එන්න අපි ඉක්මනටම යමු. හරි දැන් මේ විදිහට අපි ගත්ත පින්තූරේ ඩුප්ලිකේට් එකක් ගමු. හරි දැන් මෙතනින් අපි මේ විදිහට ඩුප්ලිකේට් එකක් ගත්තා. ඒකෙන් ඕගොල්ලෝ උඩ මෙනු බාර් එකෙන් කලර්ස් වලට ගිහිල්ලා කර්ව්ස් වලට යන්න. ගිහිල්ලා මේ වගේ chart එකක් පෙන්නයි. ඒකෙන් මෙන්න මේ විදිහට පහතට අරගෙන එන්න. එතකොට ඔයාලට පේනවා ඉතින් පික්චර් එකේ අඳුරු ස්වභාවයක් ගන්නවා. ඉතින් අපි අඳුරු කරගත්ත ලේයර් එකේ right click කරමු. ඒ විදිහට ක්ලික් කරාට පස්සේ add layer mask කියලා එකක් එනවා. අනේක උඩ ක්ලික් කරාම මේ විදිහ එකක් එනවා. එතන ඕකේ දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕන බටර්ෆ්ලයි කෙනෙක් ගන්න ඕන. දැන් මම මේ විදිහට GIMP software එකේ ඇතුළෙන්ම තමයි මේ බටර්ෆ්ලයිව ගන්නෙ. ඉතින් ඔයාලට පිටින් ගන්නත් පුළුවන් ඔයාලා ඩවුන්ලෝඩ් කරලා. ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මගේ බටර්ෆ්ලයි එක ගත්තා. ඉතින් ඔයාලට පුළුවන් shift s ක්ලික් කරලා මේක මේ විදිහට ගන්න. ඔයාලට වෙනවා ඇති shift s ක්ලික් කරාට පස්සේ වටෙන් පොඩි කොටු ටිකක් ආවා. ඉතින් ඒ ඔයාලට මේ ස්ක්වයර් වලින් සම බටර්ෆ්ලයිව ස්මෝල් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා හරි තැනට ඒක අරගෙන ගිහිල්ලා දැන් මම මේ විදිහට මෙතනට අරන් ගියා. ඉතින් ඊට පස්සේ enter එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට සමනලය බටර්ෆ්ලයි මේ විදිහට තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මෙතන more කියන එක තියෙනවා. ඉතින් එතනට ගිහිල්ලා ඔයා පල්ලෙහාට යන්න. එතකොට ඔයාලට හම්බෙයි addition කියලා එකක්. මෙන්න මේ විදිහට මේ තියෙන addition. ඉතින් ඔයාලා එතනින් addition click කරන්න. ඉතින් එතකොට addition click කරාට පස්සේ ඔයාලට වෙනවා ඉතින් butterfly පොඩ්ඩක් white color එකට ආවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ඒ white color එක අඩු කරගන්නත් ඒ වගේම වැඩි කරගන්නත්. හරි. දැන් ඉතින් මේ විදිහට අපි butterfly ready. ඊට පස්සේ අපි තව අලුත් layer එකක් ගන්න ඕන. ඉතින් ඔයාලට මෙතන කැමති නම් වෙනස් කරන්න පුළුවන්. නැත්නම් ඉතින් ඔයාලා එහෙමම තියන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන යොදන්න මේ විදිහට කලර් එක සිලෙක්ට් කරලා ඔයාලා දැන් මම මේකට රන් ගන්නේ red. ඊට පස්සේ ඉතින් සයිස් එක ඔයාලා කැමති පාටක් ගන්න. ඔයාලට මේ විදිහට තමයි දැන් මම මේ විදිහට pencil butterfly එක කලර් කරගන්නේ. අපි ඊට කලින් කරන්න ඕන අපි අලුත් layer එකේ more කියන තැනට ගිහිල්ලා මේ ඊට පස්සේ අපි butterfly එක කලර් කරාට පස්සේ අපි කලින් add layer mask කියලා එකක් සිලෙක්ට් කරන්න. ඒ කියන්නේ අර දැන් මේ විදිහට සුදු පාට තීරුව උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට මෙතනින් black කළු පාට තෝරගන්න අවශ්‍යයි. හරි. දැන් මම මේ විදිහට black තෝරගත්තා. ඊට පස්සේ අපි අපේ cat ව සුදු පාට කරගන්න තමයි යන්නේ. ඒ කියන්නේ අපි කලින් dark කරගත්තනේ. ඉතින් හැමතැනම ලයිට් කරගන්න නෙමෙයි. වටේ ඩාර්ක් තියලා අඳු විදියට තියලා මේ විදියට අපිට අවශ්‍ය තැන් කිහිපයක් මුහුණ ෆේස් එක කැට්ගේ ෆේස් එක අපි පොඩ්ඩක් ලයිට් කරගන්නවා මේ විදියට. හරි. ඊට පස්සේ අපි නැවත අර ඩාර්ක් කොටසට ගිහිල්ලා අපි කලර්ස් වලට ගිහිල්ලා කර්ව්ස් වලට ගිහිල්ලා මේ විදියට chart එකේ පහතට අරගෙන එනවා. ඔයාලට පේනවා ඇති එතකොට ඔය කැට්ගේ ෆේස් එක නෙමෙයි අඳුරු උනේ. හරි. දැන් මම මේ විදිහට එඩිට් කරගන්නවා. ඔයාලා මතක ඇතුව
කැට්ගේ ෆේස් එක මේ විදිහට ලයිට් කරගන්න අවශ්‍ය නම් සුදු පාට කොටස තෝරගන්න ඕන. හරි අපි නැවතත් අලුත් ලේ එකක් යොදා ගන්න තමයි යන්නේ. හරි මේ විදිහට අලුත් ලේ එකක් යොදාගත්තා. ඔයාලා දකින්න ඇති ලේ එක කොතනටද යෙදුනේ කියලා. මේ විදිහට මෙතන ඕවර්ලේ සිලෙක්ට් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා කලර් බාර් එකේ රෙඩ් කලර් එක සිලෙක්ට් කරගන්න. හරි ඉතින් රෙඩ් කලර් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා මේ විදිහට කැට්ව කලර් කරගන්න. ඊට පස්සේ කැට්ව කලර් කරගත්තට පස්සේ කලර් කරගන්නවා. මම දැන් ඉන්නේ කලර් කරගත්තට පස්සේ ඔයාලා මෙතනට يعني ස්ටාර් වගේ يعني ඉතින් මෙන්න මේ වගේ දැන් ඔයාලට පේනවා ඇති ස්ක්‍රීන් එකේ මගේ තරු පොඩි තරු සුදු පාට කැට වගේ කොහොම හරි පික්චර් එකක් හොයාගන්න. ඒකත් අපි මේ විදියට අපේ ගිම් සොෆ්ට්වෙයාර් එකට දාගන්න අවශ්‍යයි. ලේ එක තියෙන තැන පේනවා ඇති ලේ එක හොඳට බලන්න කොතනද තියෙන්නේ කියලා. අපි දැන් මෙන්න මේ වගේ චූටි තිත් චූටි ඩොට් අපි මේ බටර්ෆ්ලයි වටේ තියන්න තමයි යන්නේ. එතකොට බටර්ෆ්ලයි තව ටිකක් ලස්සන වෙනවා. ඉතින් අපි මේ විදියට මේක හදා ගන්න ඕන හරියට. හරි. ඒක දැන් මේ විදියට මම හදා ගන්නවා. ඔයාලා බලාගෙන ඉන්න හරියටම ඔයාලට පේනවා ලේ එක අතන තියෙන මම උඩට ගෙනිච්චා. ඒක හොඳට බලන්න. නැත්නම් එඩිට් එකේදී වරදින්න පුළුවන්. දැන් මම මේ විදියට මම ගත්ත පික්චර් එක වෙනස් කරගන්නවා. හරි. දැන් මේ විදියට හදාගෙන තියෙන්නේ. ඔයාලට පේනවා ඉතින් පික්චර් එකේ ඩොට් තියෙනවා. ඉතින් ඒක සිලෙක්ට් කරලා මෝ වලට ගිහිල්ලා ඩොට් මේක දෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ඊට පස්සේ අපේ බටර්ෆ්ලයි වටේ පොඩි ස්මෝල් ඩොට් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඒක වෙන්නේ අර මෝ යටතේ තියෙන ඔප්ෂන් එක. ඉතින් මම ඔයාලට කලින් පිළිසා පික්චර් එකක් ගත්තොත් ලේසි මේකෙදි. මොකද ඒක පික්චර් එක පිරෙන්නම අර white color එකකින් small dot තියෙන නිසා. ඉතින් මට මේ මම ගත්ත පික්චර් එකත් එක්ක ගොඩක් dots නැති නිසා මම මේක rotate කරලා ඉතින් butterfly ගේ වටේටම මේ dots දාන්න යන්නේ. හරි ඉතින් දැන් අපි තවත් ලේ එකක් ඇඩ් කරගන්න තමයි යන්නේ අපේ වැඩෙන් පස්සේ. හරි. ඉතින් ඔයාලට ඒකට නමක් දෙන්නත් පුළුවන්, නමක් නොදින්නත් පුළුවන්. ඉතින් මේ ලේ එකත් ඇඩ් වෙන තැන බලන්න. ඇඩ් වුණ තැන ඔයාලට පේනවා ඇති සිලෙක්ට් වෙලා තියෙනවා.
යටතේ ගිහිල්ලා මෙන්න මේ ටූල් එක දෙන්න ඕන. ඉතින් ඒ ටූල් එක දුන්නට පස්සේ අපි කලර් බාර් එකට මේ විදිහට ගිහිල්ලා අපි මේ විදිහට කලර් එකක් තෝරගමු. රෙඩ් කලර් එක මම තෝරගත්තා. හරි. ඉතින් අපි මේ විදිහට අපි කැට්ව පොඩ්ඩක් ආයේ රෙඩ් කලර් එකෙන් කලර් කරගමු. අවශ්‍ය තැන් හරි නැවතත් සුපුරුදු පරිදි අපි ලේ එකක් ඇඩ් කරගන්නවා. ඉතින් ඇඩ් කරගත්තට පස්සේ ඒකත් තියෙන තැන අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් ඒ ලේ එකේ අපි කලර් බාර් එකට මේ විදිහට ගිහිල්ලා කලර් බාර් එකේ පොඩ්ඩක් ඩාර්ක් බ්ලූ එකක් තෝරගන්නවා. ඉතින් ඒ තෝරගත්තට පස්සේ බකට් ෆිල් ටූල් සිලෙක්ට් කරලා අපි එඩිට් කරපු පික්චර් එක උඩට ගිහිල්ලා එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා ආයෙත් මෝ යටතේ ගිහිල්ලා HSL color කියන ඔප්ෂන් එක තෝරන්න. ඉතින් තීරුවට පස්සේ මෙන්න මේ විදියට ඔයාලට ලස්සන කැට් කෙනෙක්ව බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙනස් කරන තැනින් මෙන්න මේ ලයින් එකකින් ඔයාලට ඩාර්ක් කරගන්නත් ලයිට් කරගන්නත් පුළුවන්. ඔයාලට කැමති විදියට මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අන්තිමේදී ලැබෙන්නේ මේ වගේ ලස්සනම පික්චර් එකක්. ඉතින් අද ටියුටෝරියල් එකෙන් මේ දේ තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ. මට මේ දේවල් තමයි මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕන උනේ. යම් කිසි අඩුපාඩු ඇති. මොකද මම ඩිසයින් කරලා තාම අලුත්. ඉතින් යාළුවනේ අඩුපාඩු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් කරන්න. නැත්නම් ඔයාලා වගේ WhatsApp group එකට එකතු වෙලා කමෙන්ට් එකක් දාන්න. හරි. එහෙනම් ඉතින් අද සමුගන්න ඔයාලගෙන් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අදට මම ඔයාලගෙන් සමුගන්නවා. හැමෝටම සුබ දවසක්.